ඉතින් මට මගේ උපන්දිනයට ගොඩාක් තෑගි හම්බුණා. ඉතින් ඒ ගොඩක් තෑගි අතරින් මෙන්න මේ ටී ෂර්ට් එක මට හම්බෙච්ච එකක්. හරිද? එතකොට වොච් එක. මෙන්න මේ වොච් එකත් මට හම්බෙච්ච එකක්. හැබැයි කවුද දුන්නේ කියලා මට මතක නෑ. හැබැයි ලස්සන වොච් එකක්. මාර තේරීමක්, මටම ගැලපෙන වොච් එකක් ඒක. එතකොට මෙන්න මේ බ්‍රේස්ලට් එක. මෙන්න මේ බ්‍රේස්ලට් එකත් මරු තේරීමක්, ඒකත් සුපිරි. මේ බ්‍රේස්ලට් එකත් මට හම්බුණා උපන් දිනයට. මෙන්න මේ බාට දෙක. බාට දෙකත් ලස්සනයි. ඒකත් මාරම තේරීමක්. ඉතින් තව ගොඩාක් මට තෑගි හම්බුණා. තව ඒ අතරින් මම අද දවසට පාවිච්චි කරන දේවල් අතරින් තව දෙයක් තියෙනවා. ඉතින් ආයෙ මට හම්බුනේ මෙන්න මේ සෙන්ට් එක. මේ සෙන්ට් එකත් මාර ලස්සනයි. මේකේ බොක්ස් එකක් මම දාන්නම් මේකේ උඩින්. මේකත් මාරම ලස්සනයි, මාරම සුවඳයි. මම දිගටම වීඩියෝ දාන්නම් මට උපන් දිනේට හම්බෙච්ච තෑගි මේ සෙන්ට් එක. තව ගොඩාක් දේවල් හම්බුණා. මේ අද දවසට මම පාවිච්චි කරන දේවල් මේ උපන් දිනේට හම්බුණු දේවල් වලින්. ඉතින් මේ වීඩියෝ එක ඒ දුන්නු කට්ටිය බලනවා නම් ඉතින් බොහොම ස්තුතියි මට මේ තෑගි දුන්නට.